ඔයාට හිතිලා තියෙනවද ඔයා වැඩ කරනකොට පාඩම් කරද්දි නිකන් ඔයා නිකන් හිර වෙලා වගේ. ඉස්සරහට යන්නේ නෑ වගේ නිකන්. කරන්නත් හිතෙනවා, ඒ වුණාට කරන්න පටන් ගන්න හදනවා. වැඩේ පටන් ගැනෙන්නේ නෑ. එක්ක පටන් අරගෙන කරගෙන යනවා, ආයෙ හිර වෙනවා. අර නිකන් කිසිම එනර්ජි එකක් නෑ වගේ නිකන් ස්ටක් වෙලා වගේ. එහෙම ඔයාට හිතෙනවද? කන්ද මුදුනකට ඔයා යන්න හදනවා. ඒතර ඔයා එක එක පාරවල් වලින් හැම වෙලාවෙම මාරු කර කර යනවා. ඒතර ඔයාට යන්න පුළුවන් වෙයිද? ඉතින් ඒ වගේ වෙලාවල් වලට මොකද කරන්නේ? ඒ වගේ වෙලාවකදී අපි මොකද කරන්න ඕනේ? ඔයා ගොඩක් වෙලාවට අපේ පන්ති වලදී අපි විස්තර කතා වෙනවා. ෆ්‍රී සෙමිනාර්ස් තියෙනවා. ඉතින් බලන්න ජොයින් වෙලා. ඒතර ඔයාට ඔය වගේ වෙලාවකට මොකද්ද යන්න ඕන ඩිරෙක්ෂන් එක, ප්ලෑන් එක මොකද්ද වෙන්න ඕනේ කියන අදහස ගන්න පුළුවන්. හැමදාම වීකෙන්ඩ්ස් වල ෆ්‍රී සෙමිනාර්ස් තියෙනවා. WhatsApp message එකක් දාන්න.